Welcome to CPL channel. Games related item removed. Game ගහලා game වලට අවශ්‍ය කරන item එකක් තමයි මම item එක මේ අයපු සහෝදරෙන් අහන්න ගියෙත් නැහැ. ඒක ඇත්තට මේක ethicaluත් නැහැ. ඉතින් ඒ සම්බන්ධව විකුණන විදිත් තියෙනවා. ඒක කරනවා ඇති. ඉතින් ඒතකොට මේක remove වෙච්ච එකක් එයා නැවත ලබාගෙන තියෙනවා. ඉතින් එයා මට email එකක් කරලා කිව්වෙත් ඒකයි මේ community එක මේක වැදගත් වෙයි මේව කරන්න කතා කරන්න කියලා. මේ share කරගන්න කියලා. ඉතින් මෙතනදී පළවෙනි කාරණේ තමයි මම පොඩි දෙයක් කියන්නම් ඊපල් channel එක පටන් ගත්ත දවසේ ඉඳන් අද වෙනකොට ගොඩක් කට්ටිය ඩිරෙක්ට් කතා කරන්න ගොඩක් බය මේ අර බය නැති කරගෙන තියෙනවා. නැත්තම් ඉස්සර මටත් ගොඩක් කට්ටිය කතා කරන අනේ බයයි කතා කරන්න ඕන වයිද කතා කරන ඉංග්‍රීසි පැටලේ ඒ වගේ නෑ. දැන් පුළුවන්. ඔබට හැකියාව තියෙනවා. ඔබ ඇතුලේ තියෙන ඒවා කියනෙත් තියෙනවා. chat එකක් දානවනම් ඔයාට translate එක open කරගන්න පුළුවන්. ඉතින් ඔය හැම දෙයක් එක්කම ඇත්තටම කියන්න සතුටුයි අද වෙනකොට ගොඩක් කට්ටිය ගොඩක් ඉදිරියට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක මට ක්‍රෙඩිට් එකක් මම ක්‍රෙඩිට් එකක් ගන්නෙත් නැහැ මට ක්‍රෙඩිට් එකක් ඕනෙත් නැහැ. ඔබටම ක්‍රෙඩිට් එක දිය යුතුයි. මොකද ඔබ තමයි ඔබ ගොඩනගාගෙන තියෙන්නේ. IPL channel එකෙන් අපි හිතමු ගයිඩන්ස් එකක් දුන්නා කියලා ඒ ටික විතරයි. ඔබ තමයි ඔබ ගොඩනගාගෙන වෙන කවුරුත් නෙමෙයි. ඔබ ඒ ගැන ආඩම්බර විය යුතුයි. right මම chat එක එහෙම් පිටිම පෙන්නන්නම් පොඩ්ඩක් අපහැදිලි තැනක් සමහරවල තියෙන්න පුළුවන් මම ඒක කියවන්න right මෙයා කතා කරලා තියෙනවා eBay Australia customer support එකට තමයි කතා කරලා තියෙන්නේ එතකොට එයාගේ concern එක වෙලා තියෙන්නේ I have a big issue with my listing I do hope you can help me එයා කියලා තියෙනවා එතකොට a few days ago my listing was removed කළා තියෙනවා policy එකක් violate කරා කියලා in this case eBay can in this case I would need to connect you to the dedicated team who looks in such cases අපි දන්නවා කතා කරොත් ඒකට වෙනම කට්ටියක් තියෙනවා ඒගොල්ලෝ එක connect කරලා තියෙනවා right එතන මෙයා කියලා තියෙනවා I aware about it I never hope to break any policies it's kind of joy යාගේ නම කියලා තියෙනවා කලින් යන්න කියලා right ඊට පස්සේ relevant team එකට කරලා තියෙනවා සස්මිතා කියලා කෙනෙක් එක්ක යා කෙලින්ම කියලා තියෙනවා අර issue එක ඊට පස්සේ break කරේ නැහැ කියලා තියෙනවා but I never hope to break any policies again with align with eBay I was very guilty for that I need the assistance that to these as a genuine eBay member මෙන්න මෙතන ලොකු පණිවිඩයක් තියෙනවා කවුරු කතා කරත් එයාගේ profile එක එයාගේ clean sheet එකක් තියෙනවා නම් ඕන කෙනෙක් උදව් කරන්න කැමතියි මෙයාම කියනවා මෙයා ජෙනුයින් මෙම්බර් කෙනෙක් විදිහට. ඒක ඇත්තටම ක්‍රවුන් එකක් විදිහට තමයි මම දකින්නේ. මොකද අපි හැම වෙලේම ජෙනුයින් විදිහට වැඩ කරනවා අපිට ගොඩක් දේවල් ජීවිතේත් හම්බ වෙනවා. හැමතැනම හම්බ වෙනවා. ඒක ඉන් රිටර්න් එකක් ලැබෙනවා අනිවාර්යයෙන්ම. කවදා හෝ වේවා. Right. එතකොට I can certainly understand your situation after removal which you have listed in good faith. Please assure to put best my ability to help with the concern. හොඳ දේවල් ටිකක් කියලා දෙනවා. පැය විනාඩි දෙක තුනක් ඉන්න කියලා තියෙනවා. ඊට පස්සේ කියනවා thanks for waiting patiently. Please hold on 3 minutes. ආයිත් බලනවා කියලා. එතකොට මෙයා මෙතන කියනවා. As I know, I never do any idea of free games, free watching TV online no such thing in my listing. The listing that remove has only component with and the source file which needed to run the system. ඒතර ගේම් ගන්න දන්නවා නම් ওই දේවල් ටික දන්නවා නම් already දන්නවා මොකද්ද මේ කියන්නේ කියලා මම හිතන වචන වලින් කියන්නේ නැහැ. right? හරි. එතකොට ඒ සහෝදරයත් ඒ ගැන ඇත්තටම classified විදිහට තියාගෙන ඉන්නවා. right. මේකේ තියෙනවා I would like to inform you that you can list this item again provided that you make certain modification in your listing. මේ අවස්ථාවේදී ඇත්තට මේ සහෝදරයාට විකුණපු item එක නැවත list කරන්න දෙනවා කියන policy violation එකනු පස්සේ it's a great thing. හොඳ දෙයක්. එයාට ඇත්තටම ට්‍රොෆි එකක් හම්බුණා වගේ. මතක තියාගන්න he fight for it. එයා ඒකට ෆයිට් කරා. එයා ඒක කතා කරා. කතා කළා තමයි ගත්තේ. ඒ කතා කරන්නේ එයාට ක්ලීන් ෂීට් එකක් තිබ්බා. අපි රෙප්ලිකා විකුණනවා නම් වීරවත් දෙගෙන තියෙනවා නම් ඕන් රොටට වඩා අපිට මේව කතා කරන්න බෑ. අපි ස්කෑම් කරලා තියෙනවා නම් අපිට කතා කරන්න බෑ. ජෙනුයින්. ඔන්න ඕක ඔළුවේ තියාගෙන හැමදාම ජෙනුයින් නම් ඕන කෙනෙක් සපෝට් කරනවා. You need to mention only කියලා ඒ වචන ටිකක් දාලා තියෙනවා. ඒ ටික අනිවාර්යයෙන්ම එයා දායි. In the title and the rest of the title. In the title and the rest of the title you can include the description in your listing. Listing එක දාන්න. Yes, please kind enough to give me such information කියලා දෙනවා. I also would kindly request you to put the actual image of the item in the listing instead of stock images. stock images පාවිච්චි කරලා තියෙනවා. actual item listing දාන්න කියලා තියෙනවා. ඉතින් ඒක ඕනනම් අලියගේ customer කෙනෙක්ගෙන් ගන්න පුළුවන්. නැත්නම් එයා වෙනම ලංකාවේ හරි වෙන කොහෙන් හරි කියනවා. එතන actual image එකක් ගන්න පුළුවන්.
this would be this would imbibe more confidence among the buyers looking for your item. ඒක අර buyer කෙනෙක්ගේ shopping experience එක වැඩි වෙනවා කියන එක තමයි තියෙන්නේ. Yes, indeed, I will follow this කියලා නම කියලා තියෙනවා. And what about my other items which removed? It also the same as this. This information related to this item only. I would kindly request to refrain from the listing this the items which were removed. ඒව කරන්න එපා කියන එක තමයි කියලා තියෙන්නේ. ඒ item එක වයිතිචකට ඒ සහෝදරයට අදහසක් එන්නේ නැති මේ දේ කරන්න කියලා. ඉතින් ඒක avoid කරලා මේ ටික කරා නම් ගැටලුවක් වෙන්නේ නැහැ. මේ කතා කරන විදියත් පොඩ්ඩක් මම පෙන්නන්නම්. එතකොට කෙනෙක්ට අයිඩියා ගන්න විදියට yes Sushmita, I understood, many thanks for your kindness and take your time for me. මෙතන බලන්න එතකොට ඒ කරපු දෙයට අගයක් දෙනවා. appreciation එකක් දෙනවා. ඒක ගොඩක් වැදගත්. right නිකන් hi who අපි එහෙමනේ කියන්නේ hi who yes okay yeah no ඒ වගේ නෙමෙයි. දේවල් කතා කරනකොට දේවල් මේ විදිහට කතා කරා. ඒත් කියන්නේ එමයි yours welcome Janaka. I hope I'm able to answer your query and help you with the resolution. It was really pleasure assisting you today. Yes, I got the answer satisfied with this Sushmita. I want to know one thing more if you can. It is in my listing. Only I can mention Super Console Game X Pro. මෙතනත් තව පොඩි hint එකක් තියෙනවා. Can I mention with the compatible products? Yes, you may mention compatibility in the description for your item. Just got it. Many thanks for your kindness, Sushmita. Happy to meet you in the eBay community. හොඳට කතා කරලා තියෙනවා, හොඳට කියලා තියෙනවා. ඉතින් ආයෙ මේක කරලා තියෙනවා. ඉතින් එහාට යා මේ listing එක approve වෙලා තියෙනවා. එතකොට remove වෙච්ච listing එක නැවත එයාට list කරන්න හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් ඒක ඇත්තටම ලොකු දෙයක්. ඉතින් හිතා ගන්න ඕනේ. කැටගරි එකක් අපි දන්නවා මේවා කැටගරි කරන්න පුළුවන්ද කියලාත් කරන කට්ටිය ඉන්නවා හරි විදියට. ඉතින් ඒක පොඩි දෙයක් කිව්වේ. මේ වලින් හැම වෙලේම මේ වගේ දේවල් බෙදාගන්න මේ සහෝදරය වෙලා තින්නෙත් ඒකයි. confidence එක gain කරගන්න. confidence එක වැඩි කරගන්න. අන්න ඒක තමයි අවශ්‍ය වෙන්නේ. බැහැ නැහැ අමාරුයි ඒව නැහැ. ඒව බැහැ ඒව නෙමෙයි. වැඩි කරගන්න. item sell කරන එක නෙමෙයි මේකේ තියෙන කොහොමද කියන්නේ මේකේ තියෙන පිනිකල් එක item එක sell කරන එක නෙමෙයි. එතනින් එහාට කොහොමද ඔයාගේ business එක grow කරන්නේ? එතනින් එහාට කොහොමද ඔයා මේවට මුහුණ දෙන්නේ? ප්‍රශ්න වලට මුහුණ දෙන්නේ කොහොමද? අන්න එතන තමයි ඔයාගේ turning point එක තියෙන්නේ. ඉතින් මම හිතනවා මේ සහෝදරය ගොඩක් දුර යයි. මම දන්නේ කොච්චර දුර ඇවිල්ලා තියෙනවද කියලා ගොඩක් දුර යයි. ඉතින් ඒ දුර යන්න හොඳ knowledge එකක් තියෙනවා. හොඳ idea එකක් තියෙනවා. හොඳ goal එකක් තියෙනවා. මේ වලින් පේන්නේත් ඒකයි. තමන්ගේ දෙයකට තමන් කතා කරනවා. මොකද again මම මතක් කරන්නේ එකයි he has a clean sheet. හොඳ clean sheet එකක් තියෙනවා. ඉතින් මේකෙන් පන්නරයක් ගන්න. ඒක තමයි වැදගත් වෙන්නේ. ඒකයි මේව share කරගන්නේ. ඉතින් ඒ දෙයින් තමන්ගේ දියුණුවත් සකසා ගන්න මේ දේවල් වලින් ඉදිරියටම යන්න ඔබට හැකියාව ලැබෙන්නත් කියලා හදවතින් ප්‍රාර්ථනා කරනවා. Right, good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ සිස් channel කීපල් hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුවර ඉදිරියට අපිට challenge. And all the very best. Bring Mother Sri Lanka. Happy selling.